නිතර නිතර හිතන්න ඕන සිතිවිලි තුනක්. හිතපු ගමන්ම ඒ පව් වැඩ එහෙම නතර වෙනවා. පංචශීල පද පහ රැකෙනවා. හිතුවක්කාරකම නැති වෙලා යනවා. දෙමව්පියන්ට හොඳ දරුවෝ දකින්න ලැබෙනවා. දරුවන්ට හොඳ දෙමව්පියෝ දකින්න ලැබෙනවා. ගිහි මිනිසුන්ට හොඳ හාමුදුරුවෝ දකින්න ලැබෙනවා. හාමුදුරුවන්ට හොඳ දායකයෝ දකින්න ලැබෙනවා මේ චේතනා තුන චින්තනය කළොත්. කුමක්ද ඒ චේතනා තුන? බුදුරජාණන් වහන්සේ වදාළේ මෙහෙම, මහණෙනි, මා තරම් සුඛෝපභෝගී ජීවිත ගත කරපු කෙනෙක් ඒ කපිලවස්තුවේ නැති තරම්. සුකුමාලෝ අහම් භික්ඛවේ පරම සුකුමාලෝ. සුඛෝපභෝගී ජීවිතයක් සිදුවක් කුමාරයා ගත කළ. හිසට සේසත් වියන් බැඳෙනවා, දූවිල්ලක්වත් ඇඟට වදින්නේ නෑ. රන් මිරි වැඩි සඟල දාන්නේ. රටේ තියෙන වටිනාම සලු පොරවන්නේ. ප්‍රණීත බොජුන් වළඳන්නේ. පියාණන් විසින් වැස්ස කාලෙට එක මාලිගාවක්, සීතල කාලෙට එක මාලිගාවක්, රස්නි කාලෙට එක මාලිගාවක්, මාලිගා තුනක් කරලා තිබ්බා. ලස්සනම කපිලවස්තු ඇතුළු ඒ ජම්බුද්වීපේ ලස්සනම ගෑනු ළමයි. අවුරුදු 16, 17, 18, 19, 20 ලස්සනම ගෑනු ළමයි. 40,000ක් ඔය මාලිගා තුනේ ඉඳලා තියෙනවා. වැස්ස කාලෙට ඒ පිණිස තියෙන මාලිගාවේ උඩ තට්ටුවට ගියාට පස්සේ බිම තට්ටුවට මාස 4න් බහින්නේ නෑ. එක පිරිමියෙක් මාලිගාවේ නෑ. වෙන මාලිගාවල වැඩකාරකම් කරන අයට වෙනම කෑම උයනවා. සිදුහත් කුමරුගේ මාලිගාවේ වැඩකාරකම් කරන අයටත් ඇල්හාලේ බත්වලට රස මසවලු තමයි කන්න තිබ්බේ. සිදුහත් කුමාරයා ලෙඩෙක් නෙවෙයි, නිරෝගී කෙනෙක්. සිදුහත් කුමාරයා දුර්වල කෙනෙක් නෙවෙයි. ඇත්තු කෝටි ගානක ජවය තියෙනවා, ශක්තිය තියෙනවා. දෙතිස් මහ පුරුෂ ලක්ෂණයන්ගෙන් සුශෝභමානයි. සිදුහත් කුමාරයා ළඟ සියලු මිනිසුන් රූපෙන් පැරදෙනවා. සිදුහත් කුමරු ළඟ රූපයෙන් සියලු දෙවිවරු පැරදෙනවා. සිදුහත් කුමරු ළඟ සියලු බ්‍රහ්මයෝ රූපයෙන් පැරදෙනවා. සියලු දෙවියන් බඹුන් මිනිසුන් අතර ලස්සනම කෙනා මිනිස්සු අතර ඉන්නකොට කොච්චර කාන්තියක් ඇතිද? නිල්වන් අහසේ තනි හිරු මඬල වගේ. මහණෙනි, එහෙම ඉඳලත් මම දැක්කා වයසට ගිය කෙනෙක්. මම එහෙම ඉන්නකොට මම දැක්කා වයසට ගිය කෙනෙක්. එතකොට මට හිතුණා මමත් වයසට යනවා. වයසට යෑම කියන්නේ පිළිකුල් කළ යුතු, ගැරහිය යුතු, බැහැර කළ යුතු, පැත්තකට දැමිය යුතු චරිතයක් නෙවෙයි. තමාට ගලපලා බලන්න ඕනෑ. මමත් වයසට යනවා. දිරලා කෙස් බැහිලා, හම රැලි වැටිලා, ඇඟේ හමේ ලප තල කැලලි ඇති වෙලා, ලොම් පැහිලා, හකු බැහැලා, ඇවිද කියා ගන්න බැරුව, කුදු ගැහිලා, දූලා පුතාලා හොඳට මේ අතේ ඇඟිලි කකුලේ ඇඟිලි දිහා බලලා දැන් තියාගන්න. වයසට ගියාට පස්සේ ඇඟිලි ඇඹරෙනවා. ඇඟිලි ඇඹරෙනවා. කකුල් බකල් වෙනවා. තමාටම තමා පාලනය කරගන්න බෑ. කකුල තියන්න එක තැනක, තියවෙන්න එක තැනක. දුවේ පුතේ, ඔයාලගේ ගමේ ඉන්න වයසක ආච්චි දිහා බලන්න. අමාරුම ආච්චි දිහා බලන්න. ඔය දුවට දැන් වයස අවුරුදු 16යි, 20යි, 21යි වෙන්න පුළුවන්. ඔයාගේ වයසේ ඔයා විදිහටම ඔය ආච්චි හිටියා. ඔය ආච්චිගෙන් අහන්නකෝ, ඒ ගෙදරට ගිහලා ෆොටෝ තියෙනවා නම් අවුරුදු 20 ෆොටෝ එකක් බලන්නකෝ. ඔයාට වැඩිය ලස්සනයි ඒ ෆොටෝ එක. ඒ කෙල්ලටත් ආච්චි කෙනෙක් වෙන්න වුණා. දැන් උන් දිහා කවුරුවත් බලන්නේ නෑ. උන් දැන් දොඩව දොඩව ඉන්නවා දරුවෝ සලකන්නේ නෑ කියලා. දුවේ ඔයාටත් ඒක වුණොත් කුමට නැටුම් කෙළි කවට සිනාදා කාට හිනා වෙන්නද උඹලා රැඟුමන් රඟන්නේ?. මොනවද මේ තරුණ විෂය ඔළුවට ගහලා දඟලන්නේ? දැන් ඔයා තැනකට ගියාට පස්සේ කඩවසන් වගේ කැපිලා පෙනුනාට ඔය සීයලා වගේ වුණාට පස්සේ කවුරුත් බලන්නේ නෑ. ඕකට දුවේ පුතේ කියන උපමාව මේකයි. දිය උණු වෙන තෙක් සැලියේ කකුළුවා දිය කිලියේ. කකුළුවා නටනවා කියනවා වතුරට දැම්මට පස්සේ. හැබැයි වතුර යටින් උණු කරනවා. ඔය නැටිල්ල ඔක්කොම උණු වෙනකන්. ඇත්තටම ඔබටත් මටත් මේ ඔක්කොම ඒකටයි. බුදුරජාණන් වහන්සේ වදාළා මමත් වයසට යනවා කියලා හිතනකොට තරුණ මදේ ප්‍රහාණය වුණා කියනවා. ඒ කියන්නේ තිරියන්කම ඔළුවට ගහලා එන විෂේ ඒක නැති වුණා. සිදුහත් කුමාරයාට තරුණ වියේම වයසට යෑම කියන එක හිතනකොට, මහණෙනි මම දැක්කා ලෙඩෙක්. හොඳටම බැරි ගැහිලා අමාරු වෙලා ඉන්න ලෙඩෙක්. මට එහෙම ඉන්නකොට හිතුණා මමත් ලෙඩ වෙනවනේ කියලා. උපන් සත්වයා ලෙඩ වෙනවා. එතකොට සිදුහත් කුමාරයාට කිවිසුමක්වත් යන්නේ නෑ ඒ වයසේ. ලෙඩ නැති කුමරුවෙක්, නිරෝගී කුමරුවෙක් සිදුහත් කුමරු. ඒත් හිතුවා මම ලෙඩ වෙනවා කියලා. එහෙම හිතනකොට ආරෝග්‍ය මදය ප්‍රහාණය වුණා හිතෙන්. මමත් ලෙඩ වෙනවා කියලා. ඔය රටේ ලෝකේ යම් තාක් ලෙඩ රෝග තියෙනවද? ඒවා තමා කරා එනවනේ පින්වතුනි. එනවනේ. ඊට පස්සේ සිදුහත් කුමාරයා දැක්ක මරණයක්. ඒ මරණය දැක්කට පස්සේ සිදුහත් කුමාරට හිතුණා මමත් මැරෙනවා, උපන් සත්වයා මැරෙනවා කියලා. ඒ නිසා අනිවාර්යෙන් හිතිය යුතු දෙයක් දුවේ පුතේ මැරෙනවා කියන එක. අවුරුදු 100කට කලින් ඉපදුන එක්කෙනෙක් මෙතන නෑ. මෙතන නෑ. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාළා සිදුහත් කුමරු මරණයට පත්වීම ගැන හිතනකොට ජීවිත මදය ඔය කල්පයක් ඉන්න ආවා වගේ මැරෙන්නේ නෑ වගේ මිනිස්සු ඉන්නේ. ඒක නැති වුණා කියනවා. ජීවිත මදය නැති වුණා. මහණෙනි, යෞවන මදය, ආරෝග්‍ය මදය, ජීවිත මදය කියන මද තුන ප්‍රහාණය වෙලාමයි සිදුහත් කුමාරයා මාලිගාවෙන් එළියට පියවර තැබුවේ. යෞවන මද මත්තෝවා බික්ඛු සික්ඛං පච්චක්ඛාය හීනාය ආවත්තති. හාමුදුරු නමක් වුණත් තරුණකම ඉහට ගැහුවොත් සිවුර හැටි කාලයක් තියෙන්නේ නැහැ කිව්වා. ආරෝග්‍ය මද ඉහට ගැහුවොත් සිවුර හැටි කාලයක් තියෙන්නේ නැහැ කිව්වා. ජීවිත මද ඉහට ගැහුවොත් ඒ හැටි කාලයක් තියෙන්නේ නැහැ කිව්වා. මහණෙනි, මේ ලෝකෙ මිනිස්සු පව් කරන්නේ කුසල් වලට යොමු වෙන්නේ නැත්තේ තරුණ මදේ නිසා, ආරෝග්‍ය මදේ නිසා, ජීවිත මදේ නිසා..